ඉතින් ඔයාලට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි අපි දෙන ටයිම් තුනක් දෙනවා. අපි දුන්නොත් 24, 24, 25, 26 ඔය වගේ ටයිම් දෙනවනේ අපි එන්ට්‍රි ගන්න. ඉතින් ඒකට ඔයාලට තියෙන ප්‍රශ්නයක් තමයි මේ කොහොමද ට්‍රේඩ් කරන්න කියලා තියෙන ප්‍රශ්නේ ඔයාලට. ඉතින් මම අද ඔයාලට ඒක පැහැදිලිව කියලා දෙන්නම්. මම දෙනවා දැන් සිග්නල් ඔයාලට 29, 29, 30, 31 බයි. හරිද? එතකොට 29, 30, 31 බයි, 34, 35, 36 සෙල්. ඔන්න එන්ට්‍රි ටයිම් සිග්නල් දෙකක් දීලා තියෙනවා. එතකොට සිග්නල් දෙකක් තමයි එතන එන්ට්‍රි ටයිම් මාටින්ගේල් යූස් කරන තමයි දැන් මම මෙතන සාමාන්‍ය USD 35ක් තියෙන බැලන්ස් එකෙන් ඔයාලා USD 5ක් පළවෙනි එන්ට්‍රි එක ගන්න මම මාටින්ගේල් යූස් කරන විදිය හැමදේම පැහැදිලිව කියලා දෙන්නම් වීඩියෝ එකේ. ඉතින් USD 10ක් තියෙන එක්කෙනෙක් පළවෙනි එන්ට්‍රි එක ගන්න USD එකෙන්, දෙවෙනි එක ගන්න, ඒ කියන්නේ පළවෙනි එක ලොස් වුණොත් දෙවෙනි එක ගන්න USD දෙකෙන්, දෙකක් ලොස් වුණොත්, තුන්වෙනි එන්ට්‍රි ගන්න USD 7ක් දාලා තියෙන බැලන්ස් එක සේරම දාලා, එන්ට්‍රි ගන්න. ඔයාලගේ USD කීයක් තිබ්බත්, ඩේලි ලිමිට් එක තියාගන්න ඔයාලගේ USD 10ක්. 10ට වඩා යන්න එපා ඔයාලා. පළවෙනි එන්ට්‍රි 10ක් තියෙනවා නම්, පළවෙනි එන්ට්‍රි ගන්න USD එකෙන්, දෙවෙනි එක ගන්න, දෙකෙන්, තුන්වෙනි එක USD 7න්. 35ක් තියෙන කට්ටිය, ගන්න පළවෙනි එන්ට්‍රි USD 5න් ගන්න, දෙවෙනි එක 10න් ගන්න, තුන්වෙනි එක 20න් ගන්න. 35ක් තියෙන කට්ටිය. ඉතින් මම, පළවෙනි එන්ට්‍රි USD 5න් තමයි ගන්න 29, බයි එකක් තියෙන්නේ. 29, 30, 31 තමයි බයි එක තියෙන්නේ. මං ඔයාලට මාටින්ගේල් යූස් කරන විදියත් ඒ හැමදේම කරලා පෙන්නන්නම් මේකේ. කිසිම ඉන්ඩිකේටර් එකක් යූස් කරන්නේ නැහැ. අපි මේ සිග්නල් දෙන්නේ, ට්‍රේඩින් විව් එකේ, ඉන්ඩිකේටර් එකක් යූස් කරලා අපි ගන්න, සිග්නල් තමයි මේ දෙන්නේ ඔයාලට. ඔන්න 29, බයි එකක් මං ගන්නවා USD 5ක් දාලා. අපිට, 29 හොරිසොන්ටල් ලයින් එකක් තියාගෙන මං පෙන්නන්නම්. මම මෙතන තමයි එන්ට්‍රි ප්ලේස් වෙන්න ඕනේ. පහළට ඇවිල්ලා එන්ට්‍රි ප්ලේස් උනේ. මම ඊළඟ එන්ට්‍රි ගන්නවා USD 10ක් දාලා. අන්න මේ විදිහට USD 10ක් දාගන්න. ඔයාලා ටයිම් එක, 1 minute දාගන්න. අපි හැම සිග්නල් එකම දෙන 1 minute. මෙතන කස්ටමර් ගිහලා අපිට හදාගන්න පුළුවන්. අපි දෙවෙනි එන්ට්‍රි දැන් 29, 30, 31 නේ මං දුන්නේ. එතකොට 29ට අපි ගන්නවා මෙතනින් එන්ට්‍රි එක, ඊළඟට 30ට ගන්නවා මෙතනින් ඒක ලොස් නම් දැන් ලොස් නේ. දැන් තාම ලොස් එකේ යන්නේ. ඉතින් මෙතනින් මම දෙවෙනි එන්ට්‍රි ගන්නවා USD 10ක් දාලා. මම දෙවෙනි එක ගත්තා USD 10ක් දාලා පළවෙනි ලොස් නිසා. තුන්වෙනි එන්ට්‍රි මම ගන්නවා USD 20ක් දාලා. අන්න එතකොට අපේ ලොස් එක කවර් දැන් 35ක් බැලන්ස් එක තියෙනවා නම් ලොස් එක කවර් වෙලා එක USD එකක් ප්‍රොෆිට් එකක් එනවා තුන්වෙනි එන්ට්‍රි ගත්තාම. දෙවෙනි එකෙන් එනවා අපිට USD, 10ක් දැම්මහම අපිට කලින් ලොස් එකේ, 5යි USD, 3ක ප්‍රොෆිට් එකක් තියෙනවා. තුන්වෙනි එන්ට්‍රි එකට අපිට USD 1යි තියෙන්නේ 35ක්. එතකොට අපේ බැලන්ස් එක 35ක් වැටිලා තියෙනවා. හරිද? දැන් ඔන්න මම පළවෙනි එන්ට්‍රි එක, 29 එක ලොස් වුන නිසා තමයි මම 30ට ආයෙ බයි එක ගත්තේ. මේක ලොස් වුණා නම් මං ආයෙ 31ට නැවත බයි එක ගන්නවා. අපි බයි පැත්තට දුන්නා නම් ඒකට බයිම තමයි ගන්නෙ. හරි. ආයෙ සෙල් ගන්න හදන්න එපා. ඔන්න දෙවෙනි එන්ට්‍රි එක වින් කරා. ඊට පස්සේ මම කිව්වේ ඔයාලට, 34, 35, 36, සෙල් එකක් තමයි අපිට ඉන්ඩිකේටර් වලින් ඇවිල්ලා තියෙන්නේ. අපි ට්‍රේඩින් විව් එකේ, ඉන්ඩිකේටර් එකක් තියෙනවා. ඒක අපේම ඉන්ඩිකේටර් එකක්. ඉතින් අපේ VIP එකේ ඉන්න කට්ටිය දන්නවා ඉන්ඩිකේටර් එකට කොහොමද ට්‍රේඩ් කරන්න කියලා හරියටම. ඔන්න ඒක, පළවෙනි එක ලොස්, දෙවෙනි එක වින් කරා. ඉතින්, ඊළඟ සිග්නල් එක තමයි 34, 35, 36, සෙල් එකක්. ඔව්, සෙල් එකක් තමයි හම්බෙලා තියෙන්නේ. බලමු. ඒක මම පළවෙනි එක ගන්නෙ 35න්ම. ඔයාලා, කාටවත් රෙෆරල් ලින්ක් එකකින් ගිහලා ඇකවුන්ට් හදන්න එපා. එක්සැක්ට් ඔප්ෂන් එකේ. එක්සැක්ට් ඔප්ෂන් එකේ, මම දාලා තියෙනවා පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා තියෙනවා, ඔෆිසියල්, එක්සැක්ට් ඔප්ෂන්, ලින්ක් එක. ඒ කියන්නේ, Apple එකට සහ, Google එකෙන් යන කට්ටියට සහ, ෆෝන් එකට ඇප් එක, ඔරිජිනල් ඇප් එක ගන්න විදිය, ඒ ඔක්කොම මම ඒ තුනම දාලා තියෙනවා. ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට එතනින් ගිහලා ගන්නත් පුළුවන්. එතකොට මම, අපේ, WhatsApp group එකට ගෲප් ලින්ක් එක දාලා තියෙනවා. ඔයාලට එතනින්, අපේ ගෲප් එකට ජොයින් වෙන්නත් පුළුවන්. ඔන්න 24ට මට තියෙන සෙල් එකක්, මේ, සෝරි, 24 නෙවෙයි, 34ට. මං 34, 34, 35, 36, ඔව්, බයි එකකුත් හැදිලා තියෙනවා, බයි කැනල් එකක්. කමක් නෑ, මං සෙල් එකක් අරන් පෙන්නන්නම්. මාටින්ගේල් යූස් කරන්නත් පුළුවන්. එතකොට ඔන්න මං සෙල් එක ගත්තා.. අපි දීලා තිබ්බේ 34 35 36 සෙල් එකක්. ඔන්න සෙල් එකක් ගත්තා. මම මෙතන 10ක් දාගන්නවා. මේක ලොස් වුණොත් නැවත දාගන්න. මාටින්ගේල් යූස් කරන්න බය වෙන්න එපා. මෙන්න මේ දෙන සිග්නල් වලට බය නැතුව මාටින්ගේල් යූස් කරන්න. පළවෙනි එක, දෙවෙනි එක, තුන්වෙනි එක අනිවාර්යයෙන් වින් කරනවා. තුන්වෙනි එකට යන්නේ ගොඩක් කලාතුරකින් තුන්වෙනි එන්ට්‍රි එකට යන්නේ. ඉතින් ඔයාලට මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මේ එෆ්සෙඩ් ඔප්ෂන් එකේ ඔෆිසියල් ලින්ක් තුනම, ඒ කියන්නේ Google එකට සහ Android phone එකට සහ Apple එකට ගන්න ඒ ඔක්කොම දාලා තියෙනවා. අපේ WhatsApp group එකත් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. අර එතෙන් එන්න පුළුවන් ගෲප් එකටත් එන්න. මම මෙතනින් 10 ගන්නවා, 35ට. පළවෙනි එක කියන්නේ 34ට එක ලොස් වුන නිසා මං 35ට ආයේ එන්ට්‍රි ගත්තා. බයි චැනල් එකක් හැදලා තියෙන්නේ අපිට ට්‍රේඩින් විව් එකේ. මේක ලොස් වුණොත් විතරක් මම ගන්නවා USD 20න්. මම තුන්වෙනි එන්ට්‍රි එකත් ගත්තා. 36 එකත් ගත්තා සෙල් එක. දැන් නම් මාකට් එක ඩවුන් එකට යන්න ඕන සෙල් කැනල් එකක් හැදීගෙන එනවා. අපි දෙන සිග්නල් එකට බය නැතුව ඔයාලට මාටින්ගේල් යූස් කරන්න පුළුවන්. සිග්නල් ටයිම් තුන එකක් අනිවාර්යයෙන් වින් කරන නිසා. ඔන්න අපේ සිග්නල් ගත්ත විදිය අපි 34ට මෙතනින් ගත්තා ඒක ලොස් සෙල් එක. ඊට පස්සේ 35ට සෙල් එක ගත්ත එතන ලොස්. අපි ගත්ත 36ට ගත්ත එක බලා ගන්න පුළුවන් වෙනවා වින් කරා. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි සිග්නල් වලට ට්‍රේඩ් කරන්න තියෙන්නේ. ඔයාලට 1 minute දාගෙන ටයිම් එක ටයිම් ඩියුරේෂන් මෙතනින් හදාගන්න පුළුවන්. ඔයාලට ටයිම් මෙතන ඕන විදිහට හදාගන්න පුළුවන්. 1 minute තමයි අපි දෙන්නේ. එතන කියලා ටයිම් එක හදාගන්න පුළුවන්. කරන්සි එක සිලෙක්ට් කරගන්න පුළුවන්. අපි USDT සහ Bitcoin තමයි දෙන්නේ. ඉතින් එතනින්ද හදාගන්න පුළුවන්. කිසිම ඉන්ඩිකේටර් එකක් යූස් කරන්න එපා. අපි දෙන සිග්නල් වලට ට්‍රේඩ් කරන්න තමයි තියෙන්නේ. ඉතින් ට්‍රේඩ් කරන්න දන්නේ නැති කට්ටිය තමයි වීඩියෝ එක අරන් ආවේ. අපේ ස්ට්‍රැටජි අපි කිසිම දෙයක් YouTube එකේ දාන්නේ නෑ. ඒක ප්‍රශ්නයක් වෙනවා අපිටම ඊට පස්සේ. අපි ඒ නිසා YouTube එකේ දාන්නේ නෑ අපි සිග්නල් කොහොමද හදාගන්නේ කියලා. අපි VIP එකේ ඉන්න කට්ටිය දන්නවා කොහොමද මේ ස්ට්‍රැටජි එක, මේ ස්ට්‍රැටජි හදාගන්නේ කියලා. ඉතින් අපි ගෲප් එකට එන්න, ගෲප් එක ලින්ක් එක දාලා තියෙනවා, WhatsApp group link එක දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට එතනින් එන්න පුළුවන්. වෙබ්සයිට් ඔප්ෂන් එකේ Google එක සහ Android phone එකට සහ Apple එකට ඒ ඔක්කොටම ඒ ලින්ක් දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට ඒවා ගන්නත් පුළුවන්. ඉතින් සුබ දවසක් හැමෝටම ජය වේවා.